Now you are going to improve your English through English newspapers. English newspapers ඔස්සේ යමින් ඔබගේ English improve කරගන්නයි ඔබ සූදානම් වන්නේ. මතක තබා ගන්න ලෝකේ ඊටම ඉහළ තලයේ ඉන්න උගත්තු බවට පත් වෙලා තියෙන්නේ කියවන කට්ටිය, රීඩ් කරන කට්ටිය. මේ නීතිය භාෂාවටත් අදාළ වෙනවා. භාෂාව ඔබ ඊටම හොඳින් කියවනවා නම්, ඔබ ඊටම හොඳ කියවන්නෙක් නම් අනිවාර්යයෙන්ම ඔබට English improve කරගන්නට පුළුවන්. ඊටම ඉහළ මට්ටමකට. If you are a good reader, you can improve your English to a great extent. ඊටම ඉහළ මට්ටමකට ඔබට ඔබගේ English improve කරගන්නට පුළුවන්. If you are a good reader, ඔබ ඊටම හොඳ කියවන්නෙක් නම්. දැන් හොඳට කියවන්න. ඊටම ඉහළ මට්ටමකට English improve කරගන්න උත්සාහ කරන්න. ඒකට හේතුව තමයි මේ අපි යන්නේ English චතුරභාවයේ සොයාගෙන. ස්වාභාවිකව English කතා කරන්න පුළුවන්ද කියන தත්ත්වය හොයාගෙන තමයි යන්නේ. ඒතකොට අනිවාර්යයෙන්ම we must read a lot. මම භාවිතා කරන we must කියන වචනේ අපි මේ ගොඩක් කියවන්න ඕනේ. කියවිය යුතුමයි. We must read a lot. දැනුම එකතු වෙන්න තමයි කතනේ පහසුව ඇති වෙන්නේ. මොකද ඔබෙන් මොලෙන් පණිවිඩයක් දෙනවා. Now you have the required knowledge. අවශ්‍ය කරන දැනුම ඔබ ළඟ තියෙනවායි කියන පණිවිඩය බ්‍රේන් එක මගින් දෙනවා. ඒ විට ඉංග්‍රීසිය පහසු වෙනවා. දැන් බලන්න මේ කොටසට මම යොමු වෙන්නම්. මේත් මම උපුටා ගන්නේ Sunday Observer පත්තරෙන් පළවෙන්නේ. මේ සම්පූර්ණ ආටිකල් එක යොදා ගන්නේ නැහැ. කොටසක් යොදා ගන්නේ ඔබ දන්නවා. මේ කොටස ඇසුරෙන් උපරිම උත්සාහයක් දරනවා ඔබගේ ඉංග්‍රීසි ඉම්ප්‍රූව් කර ගන්නට සහ අපි සාමාන්‍යයෙන් මේක කියවගෙන යනවා නෙමෙයි මේක අපි ඉංග්‍රීසි පාඩමක් හැටියට ඉදිරිපත් කරන්නේ මේකේ භාවිත පැහැදිලි කරමින් හුදෙක්ම කියනවා නම් මේ ඉංග්‍රීසි ඉගෙනීම සඳහා තමයි අපි භාවිතා කරන්නේ මෙම ආටිකල්ස් මේ Sunday Observer පත්තරේ පළවෙච්ච සංවාදික කොටසක් බලමු තියෙනවා මෙන්න මෙහෙම සැබවින්ම මේ සංවාදයක් තිබෙන්නේ ඇමතිතුමෙක් සමග ඇමතිතුමා තමයි මම නමත් සඳහන් කරන. ඔව් මෙය මුදල් රාජ්‍ය අමාත්‍ය ස්ටේට් ෆයිනෑන්ස් මිනිස්ටර් රංජිත් සියඹලාපිටිය මැතිතුමා Sunday Observer එකට දෙන ලද ඉන්ටර්විව් එකක කොටසක්. එහි පුංචි කොටසක් තමයි මම උපුටා ගන්නේ to teach you English ඔබට English උගන්වීම සඳහා. Can the public who are squeezed on all sides by the high cost of living expect any relief from tomorrow's budget 2024? Can the public who are squeezed on all sides by the high cost of living expect any relief from tomorrow's budget 2024? මේ ප්‍රශ්නය අපිට තේරුම් ගන්න පුළුවන්ද කියලා බලමු. Can the public මෙතනදී public කියලා කියන්නේ මහ ජනතාව. Can the public මහ ජනතාවට පුළුවන්ද? මොන මහ ජනතාවද? Who are squeezed මිරිකිලා ඉන්න මහ ජනතාව. Squeezed මිරිකී සිටින. Can the public who are squeezed මිරිකිලා ඉන්න මහ ජනතාව on all sides සියලුම පැතිවලින් හැම පැත්තෙම මිරිකිලා ඉන්න ජනතාව by the high cost of living ඉහළ ජීවන වියදමින් හැම පැත්තෙම මිරිකිලා ඉන්න ජනතාව ඉහළ ජීවන වියදම මගින් හැම පැත්තෙම මිරිකිලා ඉන්න ජනතාවට පුළුවන් ද බලාපොරොත්තු වෙන්න. මෙන්න මේ ජනතාවට පුළුවන් ද බලාපොරොත්තු වෙන්න කියලායි අහන්නේ. මේ ජනතාව කවුද කියන එක පැහැදිලි කරන්න තමයි yes මේ ජනතාව කවුද කියන එක පැහැදිලි කරන්නට තමයි relative clause එක යොදාගෙන තිබෙන්නේ. කුමක්ද relative clause එක? Who are squeezed on all sides by the high cost of living. ඉහළ ජීවන වියදම මගින් සියලුම පැතිවලින් මිරිකී සිටින ජනතාව. Can the public who are squeezed on all sides සියලුම පැතිවලින් මිරිකිලා ඉන්න කට්ටිය by the high cost of living ඉහළ ජීවන වියදම මගින් ඔන්න ඔය ජනතාවට බලාපොරොත්තු වෙන්න පුළුවන්ද කියලා අහනවා. Can the public expect මේ මැද තියෙන කොටස අමතක කළොත්
සරලව වාක්‍ය තේරුම් ගත්තොත් can the public expect මහජනතාවට බලාපොරොත්තු වෙන්න පුළුවන්ද any relief කිසියම් වූ සහනයක් from the tomorrow's budget හෙට දින බජට් එකෙන් from tomorrow's budget 2024 හෙට දින 2024 අයවැයෙන් ජනතාවට කිසියම් වූ සහනයක් බලාපොරොත්තු වෙන්න පුළුවන්ද can the public expect any relief මහජනතාවට පුළුවන්ද කිසියම් වූ සහනයක් බලාපොරොත්තු වෙන්න from tomorrow's budget 2024 හෙට දින 2024 බජට් එකකින් මේ ජනතාව කවුද කියන එක තමයි රිලටිව් ක්ලෝස් එකෙන් පැහැදිලි කරන්නේ මොන ජනතාවද ඉහළ ජීවන වියදම මගින් සියලුම පැතිවලින් මිරිකී සිටින ජනතාවට පුළුවන් ද බලාපොරොත්තු වෙන්න කිසියම් වූ සහනයක් 2024 අයවැයෙන් හෙට දින 2024 අයවැයෙන් ඔබට ඊතර වාක්‍ය පැහැදිලි can the public who are squeezed on all sides by the high cost of living expect any relief from tomorrow's budget 2024 දැන් බලන්න ඉන් පසුව දැන් අපි අන්තර්ගතයට යොමු වෙමු පළවෙනි පැරග්‍රාෆ් එක මේ ඇමතිතුමා දෙන ආන්සර් එකේ මුල් කොටස අපි ගමු අපි බලමු ඔබට තීරුම් ගන්න පුළුවන්ද කියලා let's see whether you can understand undoubtedly formulating a budget poses an arduous challenge for the finance minister navigating the delicate equilibrium between income and expenditure. In our economic landscape, one persistent issue is that our expenditures consistently surpass our income with a substantial 95% of the government's operations funded by taxes. මේක තමයි මේ පිළිතුරේ මුල් කොටස. අපි බලමු ඔබට සරලව තේරුම් ගන්න පුළුවන්ද කියලා. Undoubtedly සැකයකින් තොරව undoubtedly කිසිදු සැකයකින් තොරව undoubtedly formulating a budget අයවැයක් සකස් කිරීම formulating සකස් කිරීම formulating a budget අයවැයක් සකස් කිරීම poses එල්ල කරනවා ඇති කරනවා එල්ල කරනවා poses an arduous challenge ඊටම වෙහෙසකර අභියෝගයක් ඊටම අමාරු අභියෝගයක් ඊටම වෙහෙසකර අභියෝගයක් an arduous challenge for the finance minister මුදල් ඇමතිතුමාට for the finance minister මුදල් ඇමතිතුමාට for the finance minister navigating මොන මුදල් ඇමතිතුමාද navigating the delicate equilibrium මෙතනදී navigating කියලා කියන්නේ සොයමින් සිටින සොයා යන කියන අදහසයි navigating the delicate equilibrium සියුම් සමතුලිතතාවයක් සොයමින් ඉන්න සොයා යන මුදල් ඇමතිතුමාට between income and expenditure ආදායමත් වියදමත් අතර navigate කියලා කියන්නේ ඔබ දන්නවා මේ දිශානතිය හොයාගෙන යනවා කියන එක. නමුත් මෙතනදී මේ සොයාගෙන යන්නේ delicate equilibrium ඒ කියන්නේ සියුම් සමතුලිතතාවයක් delicate සියුම් equilibrium කියලා කියන්නේ සමතුලිතතාවය between income and expenditure ආදායමත් වියදමත් අතර expenditure වියදම income ආදායම දැන් බලන්න මුලින් ඉඳලා ඒ වාක්‍ය තේරුම් ගන්න පුළුවන්ද කියලා undoubtedly formulating a budget කිසිදු සැකයකින් තොරව formulating a budget අයවැයක් සකස් කිරීම poses එල්ල කරනවා an arduous challenge ඊටම වෙහෙසකර අභියෝගයක්. එතකොට ඔබට පැහැදිලි arduous කියලා කියන්නේ adjective එකක්. ඊටම වෙහෙසකර අමාරු කියන අදහස. an arduous challenge for the finance minister මුදල් ඇමතිතුමාට මොන මුදල් ඇමතිතුමාටද for the finance minister navigating the delicate equilibrium between income and expenditure ආදායමත් වියදමත් අතර සියුම් සමතුලිතතාවයක් සොයමින් ඉන්න මුදල් ඇමතිතුමාට
මේ අයවැයක් සකස් කිරීම කිසිදු සැකයකින් තොරව ඉතාම වෙහෙසකර අභියෝගයක් ඇති කරනවා. Undoubtedly, formulating a budget poses an arduous challenge for the finance minister navigating the delicate equilibrium between income and expenditure. නැවත මතක් කරනවා මේ මේවා පැහැදිලි කරගෙන යද්දී මේ වගේ භාවිත පැහැදිලි කරද්දී අලුත් වචන හම්බෙන්නට පුළුවන් සටහන් කරගන්න භාවිතයට ගන්න නැවත නැවත නිවුස් පේපර්ස් කියවන්න නැවත නැවත මේ වචන දකින්නට ලැබෙයි. ඔබට අනිවාර්යයෙන්ම ඉතාම ඉහළ මට්ටමකට ඉංග්‍රීසි ඉම්ප්‍රූව් කරගන්නට පුළුවන් වෙනවා. ඒ වගේම අපේ channel එක සම අඛණ්ඩව රැඳී ඉන්න මෙවැනි නිවුස් පේපර් ආටිකල්ස් සරහා අපි දිගටම ඉංග්‍රීසි පාඩම් ඉදිරිපත් කරනවා. So that you can improve your English. අපි බලමු, in our economic landscape, one persistent issue is that our expenditures consistently surpass our income, with a substantial 95% of the government's operations funded by taxes. කුමක්ද මේ කියන්නේ? In our economic landscape, අපේ ආර්ථික භූදර්ශනය තුළ ඉකොනොමික් ආර්ථික ලෑන්ඩ්ස්කේප් භූදර්ශනය. මොකද මේ භූදර්ශනය කියලා කියන්නේ? all visible features of an area of land. යම් භූමි ප්‍රදේශයක දකින්නට ලැබෙන සියලුම features, all visible features of an area of land. යම් භූමි ප්‍රදේශයක දකින්න ලැබෙන සියලුම visible features වලට තමයි අපි කියන්නේ landscape එකක් කියලා. දැන් කෙලින්ම in our economic view අපේ ආර්ථික දර්ශනයෙන් නොකිය නැත්නම් අපේ ආර්ථික දර්ශනය තුල නොකිය ඒ හින්දා තමයි මේ සියලුම ෆීචර්ස් තිබෙනෝනේ ලෑන්ඩ්ස්කේප් එකේ ඉඳලා බලපුවාම ඔක්කොම ෆීචර්ස් ටික පෙනෙනවා. අන්න ඒ නිසා තමයි ඉකොනොමික් ලෑන්ඩ්ස්කේප් කියලා අරගෙන තියෙන ආර්ථික භූදර්ශනය කියලා. in our economic landscape අපේ ආර්ථික භූදර්ශනය තුල one persistent issue දිගටම පවතින ප්‍රශ්නයක් වන්නේ මේ persistent කියන්නේ adjective එකක්. ඒකේ තේරුම තමයි දිගටම පවතින කියන අදහස. one persistent issue දිගටම පවතින ප්‍රශ්නයක් වන්නේ one persistent issue දිගටම පවතින ප්‍රශ්නයක් වන්නේ is that එනම් our expenditures අපේ වියදම් plural form එක යොදලා තියෙන්නේ consistently අඛණ්ඩව. දැන් adverb එකක් consistently අඛණ්ඩව surpass පහු කරගෙන යනවා surpass our income අපේ ආදායම අඛණ්ඩව පහු කරගෙන යනවා. එහෙනම් one persistent issue දිගටම පවතින ප්‍රශ්නයක් වන්නේ that එනම් our expenditures අපේ වියදම් consistently surpass අඛණ්ඩව පහු කරගෙන යනවා our income අපේ ආදායම. ඒ කියන්නේ ආදායමට වඩා වියදම් දිගටම වැඩි වෙනවා කියන එකයි අදහස. With a substantial 95% of the government's operations funded by taxes. බදු මගින් අරමුදල් සපයන රජයේ ක්‍රියාන්විතයන්ගෙන් නැත්නම් රජයේ මෙහෙයුම් වලින් රජයේ ක්‍රියාකාරකම් වලින් රජයේ ක්‍රියාන්විතයන්ගෙන් 95% සැලකිය යුතු ප්‍රතිශතයක් සහිතව with a substantial 95% සැලකිය යුතු 95% ප්‍රතිශතයක් සමග නැත්නම් සහිතව of the government's operations රජයේ ක්‍රියාන්විතයන්ගේ funded අරමුදල් සපයනු ලබන by taxes බදු මුදල් වලින් අරමුදල් සපයනු ලබන රජයේ ක්‍රියාන්විතයන්ගේ 95% සැලකිය යුතු ප්‍රතිශතයක් සහිතව with a substantial 95% සැලකිය යුතු substantial කියලා කියන්නේ සැලකිය යුතු 95% 95%
of the government's operations රජයේ ක්‍රියාන්විතයන්ගෙන් රජයේ මොන ක්‍රියාන්විතයන්ද funded අරමුදල් සපයනු ලබන by taxes වලින්. එහෙනම් බලන්න in our economic landscape අපේ ආර්ථික භූදර්ශනය තුල one persistent issue is දිගටම පවතින ප්‍රශ්නයක් වන්නේ that එනම් our expenditures consistently surpass අපේ වියදම් අකණ්ඩව පහු කරගෙන යනවා our income අපේ ආදායම with a substantial 95% of the government's operations funded by taxes බදු වලින් අරමුදල් සපයනු ලබන රජයේ ක්‍රියාන්විතයන්ගේ 95% සැලකිය යුතු ප්‍රතිශතයක් සහිතව. Now look at the next paragraph. Now we can pay our attention to the next paragraph. බලන්න ඊළඟ paragraph එක. While the logical recourse to address this imbalance would be to increase income through taxation. Such a move encounters its own set of constraints. බලන්න ඔබට තේරුම් ගන්නට පුළුවන්ද කියලා? While the logical recourse logical කියලා කියන්නේ adjective එකක්. එහි තේරුම තමයි තාර්කික කියන අදහස. logical තාර්කික. recourse කියලා කියන්නේ source of help in a difficult situation. සිංහලෙන් අපිට ගන්නට පුළුවන් පිළිසරණ කියලා. The logical recourse තාර්කික පිළිසරණ. recourse ඔබ දන්නවා සිංහල වචනේ පිළිසරණ කියන අදහස ඉංග්‍රීසි වලින් අපි කියන්නේ source of help in a difficult situation කියලා. source of help in a difficult situation in Sinhala we say පිළිසරණ. logical recourse තාර්කික පිළිසරණ to address this imbalance මෙම අසමතුලිතතාවය ආමන්ත්‍රණය කරන්නට තිබෙන තාර්කික පිළිසරණ the logical recourse to address this imbalance මෙම අසමතුලිතතාවය ආමන්ත්‍රණය කරන්නට තිබෙන තාර්කික පිළිසරණ would be to increase income ආදායම වැඩි කරන එක තමයි පිළිසරණ වන්නේ. තාර්කික පිළිසරණ වන්නේ මෙම අසමතුලිතතාවය ආමන්ත්‍රණය කරන්නට තිබෙන තාර්කික පිළිසරණ වන්නේ to increase income. income එක ඒ කියන්නේ ආදායම වැඩි කරන එකයි. increase income through taxation බදු පැනවීම මගින්. through taxation බදු පැනවීම හරහා බදු පැනවීම මගින්. such a move එවැනි පියවරක් encounters ගැටෙනවා. දැන් encounter කියන්නේ හමු වෙනවා කියන එක. නමුත් මෙතනදී අපිට ගන්නට පුළුවන් ගැටෙනවා කියන අදහස encounters its own set of constraints එහිම සීමා කිරීම සමුදාය සමග ගැටෙනවා. constraints කියලා කියන්නේ සීමා කිරීම. එහිම සීමා කිරීම සමුදාය සමග ගැටෙනවායි කියලා කියනවා. while the logical recourse to address this imbalance would be to increase income through taxation. දැන් while කියන අදහසත් එක්කම ගමු. මෙම අසමතුලිතතාවයේ ආමන්ත්‍රණය කිරීමට තිබෙන තාර්කික පිළිසරණ වන්නේ බදු පැනවීම මගින් ආදායම වැඩි කරන එක වන අතරේ such a move එවැනි පියවරක් encounters ගැටෙනවා its own set of constraints එහිම සීමා කිරීම සමුදාය සමග. නැත්නම් එහිම සීමා කිරීම සමුදාය සමග. බලන්න while the logical recourse to address this imbalance මෙම අසමතුලිතතාවය ආමන්ත්‍රණය කිරීමට තිබෙන තාර්කික පිළිසරණ would be to increase income through taxation බදු පැනවීම හරහා ආදායම වැඩි කරන එක වන අතරේ අතරේ කියන අදහස තේරුම් ගන්න. while the logical recourse to address this income would be to increase income through taxation බදු පැනවීම හරහා
ආදායම වැඩි කරගන්න එක මෙම අසමතුලිතතාවයේ ආමන්ත්‍රණය කිරීමට තිබෙන තාර්කික පිළිසරණ වන අතරේ සචමු එවැනි පියවරක් encounters ගැටෙනවා its own set of constraints එහිම සීමා කිරීම සමුදාය සමග වාක්‍ය පුංචි වුණාට තේරුම් ගන්න උත්සාහ කරන්න දැන් අපි පුංචි පැරග්‍රාෆයක් වාක්‍ය පුංචි නෙමෙයි පුංචි පැරග්‍රාෆයක් තියෙන නමුත් තේරුම් ගන්න උත්සාහ කරන මේ තමයි ඔබ ඉංග්‍රීසි තේරුම් ගන්න ක්‍රමය මේ තමයි ඇඩ්වාන්ස් ඉංග්‍රීසි රීඩ් කරන ක්‍රමය මේවා නිතර නිතර පරිශීලනය කරද්දී හුරු වෙනවා බලන්න while the logical recourse to address this imbalance මෙම අසමතුලිතතාවය ආමන්ත්‍රණය කරන්නට තිබෙන තාර්කික පිළිසරණ would be to increase income එක වැඩි කරන එක තමයි තියෙන්නේ through taxation බදු පැනවීම හරහා එහෙනම් අපිට ගන්න පුළුවන් එහි තේරුම while සමග බදු පැනවීම හරහා ආදායම වැඩි කරගන්න එක තමයි මෙම අසමතුලිතතාවය ආමන්ත්‍රණය කරන්නට තිබෙන තාර්කික පිළිසරණ වන අතරේ සචමු එවැනි පියවරක් encounters ගැටෙනවා its own set of constraints එහිම සීමා කිරීම සමග බලන්න constraints කියලා කියන්නේ සීමා කිරීම I think you can understand this and also there are lot of sometime I don't mean lot of there can be new words නැවත මේ new words සටහන් කරගන්න අලුත් වාක්‍ය නිර්මාණය කරන new words යොදා ගැනීමෙන් නැවත නැවත English newspapers කියවන්න අපේ channel එක සම අකණ්ඩව නැඳී ඉන්න you can improve your English you can surely improve your English මම දන්නවා ඔබේ බලාපොරොත්තුව natural fluency කියන එක ඒ සඳහා ඉතාම විශාල දැනුමක් තියෙන්නට ඕනේ හොඳ ඔබට ඕනම ඇහෙන දෙයක් තේරුම් ගන්න පුළුවන් වෙන්න ඕනේ ඕනම කියවන දෙයක් තේරුම් ගන්න පුළුවන් වෙන්න ඕනේ ඒ වගේම තමයි ඔබට හිතන නැගෙන අදහස් ප්‍රකාශ කරන්න පුළුවන් වෙන්න ඕනේ මේ පුංචි ඉංග්‍රීසියෙන් විතරක් මේක කරන්න බෑ ඔබේ දැනුම ඔබ ඉම්ප්‍රූව් කරගන්නට ඕනේ එහෙනම් අපේ channel එක සමග අකණ්ඩව රැඳී ඉන්න that's enough for today